ගොඩක් අය අහනවා මගෙන් මුහුදු නිර්මාණය කරද්දී අර තෙන හදාගන්න. ඒ වගේම අපි UV resin එක යූස් කරද්දී ජුවලරි හදද්දී ඒ වගේම අපි ගොඩක් වැඩ කරද්දී මම පාවිච්චි කරන ලෑම්ප් එක මොකද්ද කියලා ගොඩක් අය අහලා තිබුණා. ඉතින් මම පාවිච්චි කරන්නේ මෙන්න මේ ලෑම්ප් එක. මේක UV resin එකටම එන UV lamp එක. ඉතින් මේක ඔයාලට තව කට්ටියක් අනේ ඔය ලෑම්ප් එක ගන්නෙ කොහෙන්ද කියලා අහලා තිබුණා. ඉතින් මේක ආවොත් ඔයාලට මගේ ෂොප් එකෙන් ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මට කුරියර් කරන්නත් පුළුවන්. ඉතින් මෙතන තියෙනවා මේ පේනවනේ. මෙන්න මේ ලෑම්ප් එකෙන් තමයි මම වැඩ කරේ. ඔය මුහුදු නිර්මාණය කරද්දී මේ ලෑම්ප් එක තමයි මම පාවිච්චි කරලා ඔයාලට ඒ වගේම මුහුදු නිර්මාණයේදී පෙන ගන්න, ඒ වගේම අපිට UV resin එකක් භාවිතයේදී UV lamp එකක්ම ගන්න කියන්නේ අන්න ඒක නිසා. ඉතින් මම පහත දාලා තියෙන ඔයාලට මේකේ මිල ගණන් ඔයාලට ෂොප් එකට ඇවිල්ලා ගන්නවා නම් කොළඹ කොටුවේ ෆ්ලෝටින් මාකට් එකේ නොම්බර 4 මගේ ෂොප් එකට ආවොතින් රෙසින් නිර්මාණ සඳහා අවශ්‍ය අමුද්‍රව්‍ය සියල්ලක්ම ලබා ගන්නත් පුළුවන්. ඒ වගේම තමයි ඔයගොල්ලෝ දුරයි නම් මේ UV lamp එක, ඒ වගේම අපි ගාව තියෙනවා UV resin එක. ඉතින් මේ සියල්ලම ඔයාලට අපිට ඩෙලිවරි කරන්න පුළුවන්. දවස් දෙකක් ඇතුළත අපි ගෙදරටම ඔයාලගේ ඕඩර් එක ලැබෙන්න සලස්වනවා. ඉතින් මං හිතන්නේ ඔයාලට තීරණය කරන්න ඔයගොල්ලෝ UV lamp එක අපිට අවශ්‍ය වෙන්නේ කොහොමද කියලා. මම ගොඩක් ඉස්සරහට තව වීඩියෝස් දානවා. මොකද ජුවලරි හදන විදිහ. එතකොට මේ ඒ ජුවලරි හදද්දී අපිට අනිවාර්යෙන්ම ඕන UV lamp එකක්. එහෙනම් ඉතින් මේ UV lamp එක මං ගාව ඉතින් ආපු ගොඩාක් ඒවා ඉවර වෙලා තිබුණේ. ඉතින් අද අපිට UV lamp එක ලැබුණා. ඔයාලට පුළුවන් මට WhatsApp message එකක් දාලා මේ UV lamp එක ඕඩර් කරලා ගන්නත්. මොකද ඉස්සරහට මම තව වීඩියෝස් ටිකක් ඔයාලට අප්ලෝඩ් කරනවා. ඒ කියන්නේ ඔයාලට දානවා ජුවලරි කරන්නේ කොහොමද කියලා. ඉතින් ඒ හැමදේම අපි කරන්නේ UV resin එකත් එක්ක. ඉතින් UV resin එකත් එක්ක වැඩ කරා නම් අපිට මේ UV lamp එක ඕනමයි.